හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, ඔයාලට කොහොමද? බෝඩරේ මොකද වෙන්නේ? සෑහෙන දවසකට පස්සේ වීඩියෝ එකක් කරන්නේ. සෑහෙන දවසකට පස්සේ. ඉතින් ඒක කියවන්න නැතුව අපි යන් අපේ මීම් ගෲප් එක පැත්තට තියෙනවා මීම් යුනිවර්ස්. ඒ නා අදත් ඉතින් වීඩියෝ එක කරන්නේ මේ ගෲප් එකෙන් තමයි. ගෲප් එකට ජොයින් වෙලා නැත්තම් ගිහලා ජොයින් වෙන්න පුළුවන් ඔයාලට. මීම් දාන්න, පෝස්ට් දාන්න, වීඩියෝස් දාන්න. මං ඒවා රෙව් කරනවා. හරි. මොකද්ද කියලා තියෙන්නේ? මොකද මේ? මේ මොකෝ වෙලා තියෙන්නේ? ඔය නෙත්මි කෙලි තරිඳු කොළුවයි පැනලා යනවා. නෙත්මි සහ What? What the fuck? තරිඳු ඔව් මගේ මේ දෑහිම්ම දැක්කා. Oh my God, bro. Oh, hell no. තරිඳු කොළුවයි පැනලා යනවා. හදන්නේ? නෙත්මි සහ තරිඳු හොර රහසේම පැන පොඩ්ඩක් ඉන්නකෝ. පොඩ්ඩක් ඉන්නකෝ. මේ කියන තරිඳු මම නෙමෙයි මචං. හරිද? තරිඳු මම නෙමෙයි මචං. හරිද? මේකේ කියන මේ තරිඳු මම නෙමෙයි. එච්චරයි මට කියන්න තියෙන්නේ, වෙන මොකුත් නෑ. ආ. පැනලා යන්න. මට මේ වෙන වැඩ නෑනේ, මේ කොහොමද තැනේ උන් එක්ක පැනලා යන්න. පිස්සුද බං උඹලට? පැනලා යන්න. පියන් මේ තියෙන්නේ. මේ තරිඳුගේ ගෙදරද? ඔව්, කොහොමද දැනගත්තේ? ආ. බීඩි ගහන. බීඩි ගහනවද බං උඹලා? බීඩි ගහන්න. බීඩි ගහන්නේ නෑ. බීඩි ගහන්නේ. මොකද්ද මේ තියෙන්නේ? පොඩ්ඩක් ඉන්න සවුන්ඩ් එක ගහනවා. කෑල්ල දාලා ගිහින්ද? කනවා තෝ කනවා මරාගෙන කනවා දැනගන්න. ඇයි කෑ ගහන්නේ? ඇයි කෑ ගහන්නේ? එහෙම සීන් නෑ නෙමෙයි. යන්න යන්න. खत्म, बाय बाय टाटा गुड बाय गया। මොකද්ද දන්නේ? ඔව්. අඩෝ ඌ පව් යකෝ. ඌ බලාගෙන ඉන්නවා ගිය මංගෝ ටිකක් වෙලා. අඩෝ බලාගෙන ඉන්නවා. පව් යඩෝ. ඇති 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 යන්. ඊළඟට ඊළඟට ඊළඟට. ය ය ය ය ය ය. ලියුමක් ගන්න ග්‍රාම සේවක ළඟට ගියාම ග්‍රාම සේවක මම මොකද්ද? ඔයා මගේ වසමේ ඉන්න කෙනෙක්ද? ඔයාද අපේ ගමේ ග්‍රාම සේවක? මං අපේ ගමේ ග්‍රාම සේවකගේ නමවත් දන්නේ නෑ බං. කනවා තෝ කනවා මරාගෙන කනවා දැනගන්න. ඒක මොකක්ද තියෙන්නේ? වත්තර මොකද්ද? වත්තර නයෙක්ට ඇවිත් What? මම කෑ ගහලා මොකද්ද? වත්තට නයෙක්ට ඇවිත් මම කෑ ගහලා අම්මට අම්මේ මෙන්න ගැරන්ඩියෙක් කිව්වම නෑ. තෝ මහ එකා වෙන්න තියෙනවා. කනවා තෝ කනවා මරාගෙන කනවා දැනගන්න. වත්තට නයෙක්ට ඇවිල්ලා කියන්නේ. දැන් නයාටද වත්තට ගිහින් තියෙන්නේ? නෑ මොකද? වත්තට හරි වත්තට නයෙක්ට ඇවිත්. ඔව් නයෙක්ට ඇවිත්. Oh my God, bro. Oh, hell. ඔය මීම් හදනකොට පොඩ්ඩක් අකුරු පොඩ්ඩක් ගලපලා හදාන්කො, මේ කියවන්න බෑනේ බං මේවා. මොන මගුලක්ද ඔය මේක? හොල්මනක් වෙලා හරි ඇවිත් පලි ගන්නවා යකෝ. ඇයි මොකද්ද වෙලා තියෙන්නේ? හැප්පුණා නේද?. ආ මෙයා අම්මට හරි කියනවා. අරක ආයි කැරකිලා යනවා වටේ. අඩෝ ඒක වටෙන් ඇවිල්ලා ආයි ඒකෙම වදිනවා කියපන්කෝ. මොකද්ද වෙලා තියෙන්නේ? එහෙම මේ කරන්න එපා. නෑ හොඳට කලවම් කරන්න. චුට්ටයි. ආ චෙෆ්ලා මචං. කලවම් කරනවා. කලවම් කරන්න ගියා. By your hand. එහෙ පිරිගන්න. මිරිකන්නේ නෑ උඹලට මොකක් හරි උඹලටත් මිරිකන්න මොකක් හරි කමක් නෑ නේ. මිරිකන්න තියෙනවා නම් උඹලටත් ඕනේ මොකද Yeah boy. ආරක්ෂාවට බල්ලෙක් ගෙනාවම ඇයි මොකෝ සීන් එක? ඌට ඉතින් කන්න දානවා. හරි ඉතින් ඔව් ගෙනාව නම් කන්න දෙන්නත් එපා බං. ආන්න හොරෙක් ආවා යකෝ. තියෙන උන්ට වඩා හරියට ෆෝන් එකක්වත් නැති උන්ට තියෙන්නේ පුදුම මොකද්ද? තියෙන උන්ට වඩා හරියට ෆෝන් එකක්වත් නැති උන්ට තියෙන්නේ පුදුම අමාරුවක්. මොකක් සීන් එක මචං? ඔය වේල්ලහනේ ඒ අර ටයිටේනියම් බොඩි එක හීට් වෙනවා. ගියානේ. ආ එහෙමද සුද්දා? එතකොට තොපිට අර හඳේ ෆොටෝ සූම් කරලා ගන්න බොරු ෆොටෝ දෙන්නේ. ඒවා හොඳයි. අනේ යකෝ යන්න. දැන් ඉතින් iPhone 15 නෑ iPhone 30 ආවත් වැඩක් නෑ බැටරි බහින්. අපේ බැටරි වල තොපිලා ග්‍රීන් ලයින් යන්නේ. ඈ මට දෙන්නේ සපත්තුවේ. එලා ෆෝන් ගන්න යකෝ. ඔක්කොම දෙන්න. යකෝ තොපිලා ඩිස්ප්ලේ එක දාන්නත් ඒ ටිකම දෙන්න එපා. iPhone වහල් ගන්න වහල් ගාලා ෆෝන් එක Samsung ගම් කබර. Samsung ගම් කබරේ. දැන් තෝ ගියහම තොට iPhone 15 Pro Max එකක් තියෙද? නෑ. දැන් තෝ ගියහම තොට Samsung Galaxy S23 Ultra එකක් තියෙද? මටත් තිබුණා. නෑ නේ. බලයන් උගේ වැඩ කරන්නේ. මෙතන මේ නැති එවුන්ට අමාරු තියෙන්නේ. ඕන එකෙක් දන්නවා Apple Samsung දෙකට වැඩිය Pixel හොඳයි කියලා. ඔබට Pixel එකක් තියෙද? ආ මට නෑ. නෑ නෑ Apple Samsung හොඳයි. Apple Samsung හොඳයි. මොකද්ද උනේ? හරි. මොකද්ද වෙන්නේ? කාර් යද්දි අවධානයෙන් යපේ. අඩෝ ඇයි මොකද්ද මැරලාද? අඩෝ මැරලාද? Oh my God, bro. Oh, hell no, man. නැව කියලා බෑන් තුන් මචං. මොකද්ද පිරිමි ළමයි හරි පව් වනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගෑනු ළමයි කතා කරන්න ගත්තම ගෑනු ළමයින්ට මතක නෑ එයාලා කතා කරන්න ගත්ත පොයින්ට් එක මොකද්ද කියලා. එයාලා කියවගෙන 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 යනවා. ගෑනු ළමයි මොනවා කියුවත් පිරිමි ළමයි උත්තර දෙන්නේ ගෑනු ළමයි කතා කරපු පළවෙනි දේ. මට කිය ඒක ඇත්ත. ඒක කියපුව මට හොඳ මේ විදිහට තමයි. අනන්ද වෙලාවකට පිරිමි ළමයි හරි පව් වනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගෑනු ළමයි කතා කරන්න ගත්තම ගෑනු ළමයින්ට මතක නෑ එයාලා කතා ඇති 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 බුදු අම්බෝ. මේක නම් කඩන්න නෙමෙයි වක්කටද මන් දන්නේ. සොරි බබා ඒක පොඩි විහිළුවක්। हाँ जी भाभी। नितिन तुम्हारे साथ में है? हाँ भाभी मेरे साथ इधर एक दोस्त को कुत्ते ने काट लिया, बस उसके इंजेक्शन लगवाने गया है, बस 5 मिनट में आ रहा है। විනාඩි 5න් එනවා। අચ્છා, අચ્છා, හරි, ඕකේ। हेलो इंदर। हाँ जी नमस्ते भाभी। नमस्ते। आय बुआ। नितिन आपके साथ में है? हाँ भाभी मेरे साथ ही है, बस वॉशरूम गया हुआ है, 2 मिनट में आ रहा है। अच्छा अच्छा। මොකද්ද මේ වෙන්නේ? हाँ सौरभ। ඇයි බං මොනිටර් එක? भाभी जी क्या हाल है? नमस्ते, बस ठीक। नितिन आपके साथ में है? जी भाभी मेरे साथ ही हैं, बात कराऊं क्या? अच्छा अच्छा, हाँ हाँ। ये ले भाई बात कर। हेलो बेबी क्या हुआ? අඩෝ। देना ඇයි බං මේ? Oh my God, bro. Oh, hell no. Hello Money. हाँ जी भाभी। नितिन तुम्हारे साथ में है? हाँ भाभी मेरे साथ इधर एक दोस्त को कुत्ते ने काट लिया, बस उसके इंजेक्शन लगवाने गया है, बस 5 मिनट में आ रहा है। अच्छा अच्छा ओके। මොකද්ද වෙන්නේ කියලා දන්නෙත් නෑ, තේරෙන්නෙත් නෑ බං මේවා. नमस्ते भाभी। नमस्ते, नितिन आपके साथ में है? මොකද්ද ගොඩක් වෙලා තියෙනවා මොකද්ද? 2 मिनट में आ रहा है। अच्छा अच्छा ओके। අනේ ඇති බං මොන මගුලක්ද මං දන්නේ නෑ බං, තේරෙන්නෙත් නෑ කියන ඒවා. මියුට් වෙන්නේ. මොන බම්බුවක්ද බං මේක? ओ भाई मारो मुझे, मारो मारो मुझे, मारो मारो। හොයාගත්තා. කොල්ලන්ට විතරයි මේක පිරිමින්ට පුළුවන්. විතරක් කරන්න පුළුවන් චැලෙන්ජ් එකක්. හරි. ඔන්න අපි කරන්න හදන්නේ. ඕකේ රෙඩි නේ? හරි. හරි. මොකද්ද? අනේ මත් දෙකම අල්ලගෙන ඉන්නේ නේද? මටත් පුළුවන්. මොකද්ද ඒක නෙමෙයිද? මොකක්ද සීන් එක? මොකද්ද? ආ ඇස් පිය ගහන්න නැතුව ඉස්සරහා බලාගෙන ඉන්නද? ආ නෑ ඇස් පිය ගහන්න. හිනා වෙන්න නැතුව ඉන්නද? ආ හිනා තමයි. මේ මං කරන්නේ? අනේ මොකක්ද කියන්නකෝ. අනේ. ඒකනේ කියලා නෙමෙයි කරන්නේ ඉතින් ඔය කොරන්න ඔකයි ප්‍රශ්නේ. හරිද? අනේ මොකක්ද? අනේ කියන්නකෝ. මෙහෙම හිනාලා. අර සීරුවෙන් ඉන්න එකද? What? ඔය ඉතින් මං සීරුවෙන් නෙමෙයි නේ බං. ඉන්නේ. ඇයි යකෝ මුන් සීරුවෙන් අඳුරන් ඉන්නේ, පහසුවෙන් අඳුරන් ඉන්නේ, ඔය ඉන්නේ වෙන විදියකට. සීරුවෙනුත් නෙමෙයි පහසුවෙනුත් නෙමෙයි. මොකක්ද කියන්නේ? අනේ කියන්නකෝ. කට වහගෙන ඉන්නේ. නිපතක් වෙලා තියෙනවා වගේ දැනෙනවා කඳුළු ගලයි මට දැන්. ඔන්න ගයිස් මං හොයාගත්තා. ඔව් ඇත්ත. ඒක පුළුවන් පිරිමින්ට විතරයි. මොකද්ද මේ සීන් එක? එයා එක්ක ගෙවුණු දවස් ටික me my love. අනුන්ගේ මගුල් හොයන තව එකෙක් හම්බුණා. Oh my God, bro. Oh hell no, man. What the අඩෝ මං එහෙම නෑ බං. මචං. අඩෝ. එහෙම නෑ බං, මේක නිකන් තිබ්බ හින්දා බැලුවේ මචං, එහෙම සීන් එකකින් නෙමෙයි. හරිද? එහෙම නෙමෙයි. ओ भाई मारो मुझे, मारो मारो मुझे, मारो मारो। මෝ ඒක අම්මට මචං ඉන්දියන් බෙස්ට් ක්‍රිකට් ප්ලේයර් මචං. කවුද? මුගේ නම මොකක්ද? විරාජ් කෝලි. විරාජ් කෝලි නේ? ඔව් නේ. Indian best cricket player. මොකද්ද මේ වෙලා තියෙන්නේ? අනේ අම්මා ආයි ඒක බලන්න බෑ බං. යේ ඊළඟ එකට යන්න. හයක් ගැහුවා. ටීවී බල බල කරන්න එපානේ. ඉතින් හයක් ගියා. ඉතින් හයක් ගියානේ. ඔයාට IPL එක ලොකු, IPL එක ලොකු වෙන්නකොට මෙහෙ පොඩි වෙනවා. Yeah, boy. මොකද්ද? ආ, අලන්තර කයිෆ ෆාල රබ්බුක බිහස්සහ බින්සි. අද නම් බැරි වරකන් හරි එන ගහයි වගේ. බයික පල්ලෙහාට. ඔය තමයි මුලින්ම මේ ජවනිකාවට ඇහිලා මේක මස්ත දාන්න කරේ. හැම කෙනාටම හැමෝටම ලෙන්ගතු ආදරය කරන්න බෑ. Bruh. කැඩිය දාන දාගත්තා මේ. ආදරය කරුණාව. Bruh. අලන්තර කයිෆ ෆාල රබ්බුක බිහස්සහ බින්සි. අම්මෝ කවුද බං මේ හදන්නේ? මොකද්ද තියෙන්නේ? ඇයි බං මේ කණුවකට තලනවා බං? අම්මේ පුතු අම්මෝ බං. අනේ බං. අඩෝ.. නෝ ඈ ආයි බලන්න බෑ ඒවා පුතු අම්මේ නෑ මගේ. මොකද්ද මේ තියෙන්නේ? අම්මේ මං යාළුවෙක් එක්ක පොඩි ගමනක් ගිහිල්ලා එන්නම්. මාරු සයිකල් එක හරකෙක් නේද? අහු වුණොත් නම් පුතේ. පෙනේරයක් කරනවා වුණොත් නම් ආය ඇනලම පෙනේර කරන්න. ඇනලා රැලි කරනවා අර මේ වදී වදී. අඩෝ මෙහෙම සෙල්ලම් කරනවද බං පිට රටවල් වලත්? මුතු අම්බෝ. නිකන් හරි පැටලුණත් ඇති බං කලිසම එහෙම. පැටලුණොත් එහෙම බැරි වෙලා හරි මොන දෙයියන්ට කියන්නද බං. Bruh. මොකද්ද? හදිස්සියට ටයිප් කරද්දී වෙන ඉමෝජියක් ඇදුනා. ඈ ඒ මොකද්ද? අඩෝ ඒක ආතල්ලේ. අඩෝ ඌ ඒක ඒ විදිහට කරනවා කියපන් යකෝ මුන්ට. මුන් මාර දක්ෂයෝනි බං බලන් ගියාම. මේ වෙලා තියෙන්නේ. කෑලි දෙක තුන හිටපු එකාට දවසක් කෑලි. මොකද්ද? කෑලි දෙක තුන හිටපු එකාට අයියෝ මොකද්ද වෙන්නේ? කෑලි දෙක තුන හිටපු එකා වැදපු දවසට උගේ කෑල්ල. හොඳ වැඩේ වන්න කියන්නේ. Happy? You're good to go. Oh, call me. Okay, I will. No. Now. හොඳ වැඩේ. මේම තමයි වෙන්න ඕනේ මං. හොඳම වැඩේ ඔක. ද ෆුල්ද? කෑල්ලට රයිස් එපා. කාලෙකට අපිට මේ පස්සේ අර වාහනේ ආරක්ෂා කරලා දෙන්නකෝ. රයිස්? රයිස් දාන්න මේක කොත්තු කඩයක් නෙමෙයිනේ මගේ රත්තරන් මහත්තයා. අනේ මුන්ට පැහැදිලි කරපන්කෝ මොන මගුලක්ද බං මොකද වගේ ඇවිල්ලා තියෙන්නේ බං. මෙහෙමයි මල්ලි. හාෆ් පැකේජ් එකේ ගාන අඩුයි. හැබැයි අනතුරු වැඩි. ෆුල් පැකේජ් එකේ ගාන පොඩ්ඩක් සැරයි. ඒත් ඒ වගේම තමයි. ඒත් ඒ දෙකම එකයි නේ ඔයි. එළියෙන් එකයි වගේ පෙනුනට ඇතුලෙන් දෙකයි. මේ මල්ලි ෆුල් ද හාෆ්ද කියලා ඉක්මනට කිව්වොත් හොඳයි. අපිට තව වැඩ ගොඩක් තියෙනවා. ෆුල් එක කොහොමද හාෆ් එක කොහොමද? දෙකම හොඳයි. ගණන් ගණන් ඒව ගණන්. හාෆ් එක 500යි ෆුල් එක 800යි. චිකන් දාලාද? චිකන් දාලා. මොකද්ද ඊළඟ එක? සමහර දේවල් තේරුම් ගන්න භාෂා අවශ්‍ය නෑ. Ha, dia punya doktor satu je dengan doktor dia. පොඩ්ඩක් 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 මුල ඉඳන් බලමු, මුල ඉඳන් මුල ඉඳන් මුල ඉඳන් පොඩ්ඩක් පොඩ්ඩක්. Ni wad 1. හරි. Ni wad 2. Ni wad 3. Ha, dia punya doktor satu je ni doktor dia. Ni doktor dia. Ni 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 ni. Angkara ni. Oi. පූසා නානා වෙන්න බැරිද? නෑ නානා නෙමෙයි මුස්තාපා. Yeah, boy. පූසා මුස්තාපා වෙන්න බැරිද? මොකද්ද අන්තිමට යන එක? මොකද්ද වෙලා තියෙන්නේ? කෝ සද්දේ නෑනේ. මං දැක්කේ නෑ මොනවත්. මොකද්ද? ආ චාලි චාලි. හරි හරි. ආන්න ගැරකුණා. අඩෝ. අම්මෝ. ඕකේ නම් අදට වීඩියෝ එක ඉවර කරන්න වෙනවා මචං. වැඩි පෝස්ට් වීඩියෝස් නෑ තාම. හරිද? ඒක එලෙස මෙලෙස කිලෙස වුණත් කමක් නෑ මචං. වීඩියෝ එක බලන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ ගෲප් එකේ ලින්ක් එක දාලා තියෙනවා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින්. ඔයාලා ජොයින් වෙන්න ඉතින්. ජොයින් වෙන්න.. පෙන්නලා ඉතින් වීඩියෝස් පෝස්ට් දාන්න. දැන් ඉතින් අලුත් වීඩියෝ එකේ සෙට් වෙනකන් බයි..